දුවෙක් ඉන්න අම්මා කෙනෙක්ට තමන්ගේ දියණියගේ නිරෝගීකම තරම් වටින තවත් දෙයක් මේ ලෝකේ නෑ. අද අපි කතා කරන්නේ ඔබේ දියණියගේ සෞඛ්‍යය හා ආරක්ෂාව වෙනුවෙන් ඔබ අනිවාර්යයෙන්ම දැනගත යුතුම දේවල් ගැනයි. අපි යමු වීඩියෝ එකට. කේෂ්බොයි නාලිකාවට සාදරයෙන් පිළිගන්නවා. අපි මීට පෙර කතා කළ පිරිමි දරුවනින් අම්මලා දැනුවත් විය යුතු කරුණු ගැන වීඩියෝ සමග ඉතාමත් ඉහළ ප්‍රතිචාර ලැබුණා සහ ලැබෙමින් පවතිනවා. ඒ ආදරයට ගොඩක් ස්තුතියි. ඉතින් පිරිමි දරුවන් වගේම තමයි අපේ පුංචි දියණියන්ගේ ශරීරය වර්ධනය වෙන විදිහත් ඒකත් ගොඩක් වෙනස් විශේෂිත අවධානයක් ඕන වෙන දෙයක්. අද මේ පැහැදිලි කිරීමෙන් අපි කතා කරන්නේ දුවෙක් ඉන්න අම්ම කෙනෙක් අනිවාර්යයෙන්ම දැනගෙන ඉන්නම ඕන ඉතාමත් වැදගත් සෞඛ්‍ය සහ ආරක්ෂිත උපදෙස් ගැනයි. ඉතින් අපි මේ ගැන ටිකක් ගැඹුරින්ම කතා කරමු නේද? අද අපි ප්‍රධාන වශයෙන් කොටස් 5ක් යටතේ මේ පැහැදිලි කිරීම කරනවා. ඒ තමයි ලදරු අවදියේ සෞඛ්‍ය ගැටලු, ළමා හා පෙර යොවුන් විය අභියෝග, ඊට පස්සේ පෝෂණීය හා රෝග නිවාරණය සහ අවසාන වශයෙන් ගොඩක් වැදගත් වෙන මානසික ආරක්ෂාව. හරි. අපේ පළවෙනි මාතෘකාව ලදරු අවදියේ සෞඛ්‍ය ගැටලු. දුවෙක් ඉපදුනාම මුල් දවස්වල අම්මලාට සමහර වෙලාවට හරිම බියජනක දේවල් දකින්න ලැබෙනවා. හැබැයි බය වෙන්න එපා. ඒ වයින් ගොඩක් ඒවා වෛද්‍ය විද්‍යාත්මකව බැලුවම සම්පූර්ණයෙන්ම සාමාන්‍ය දේවල්. අම්මලා ගොඩක් වෙලාවට කලබල වෙන ප්‍රධානම කාරණයක් තමයි මේක. අලුත් උපන් පුංචි දියණියගේ යෝනි මාර්ගයෙන් සුදු පැහැති ශ්‍රාවයක්. එහෙමත් නැත්නම් සමහර වෙලාවට ලේ මිශ්‍ර ශ්‍රාවයක් පිටවෙලවා දැකීම. ඇත්තටම මේක දැක්ක ගමන් අම්මලා හිතන්නේ අයියෝ දරුවට මොකද මේ වුනේ කියලා නේද? හැබැයි මෙතනදී දැනගන්න ඕනේ රසවත්ම දේ තමයි මේක. වෛද්‍ය විද්‍යාවේ මේකට කියන්නේ නිව්බෝර්න් සූඩෝ මෙන්ස්ට්රුේෂන්. ඒ කියන්නේ අලුත් උපන් බිලිඳුන්ගේ ව්‍යාජ ඔසප්වීම කියනවා. දරුවා ගර්භාෂයේ ඉන්නකොට අම්මගේ හෝමෝන දරුවාගේ සිරුරට ලැබෙනවනේ. අන්නේ හෝමෝන ක්‍රියාත්මක වීම නිසා තමයි මෙහෙම වෙන්නේ. ඉතින් මේක සම්පූර්ණයෙන්ම සාමාන්‍ය දෙයක්. කිසිම බෙහෙතක් නැතුව දවස් කීපයකින් මේක ඉබේම හරියනවා. ඒ නිසා බය වෙන්න කිසිම හේතුවක් නැහැ. ඊළඟට අම්මලා අනිවාර්යයෙන්ම පුරුදු වෙන්න ඕන දෙයක් තියෙනවා. ඒ තමයි දරුවාව පිරිසිදු කරන නිවැරදි ක්‍රමය. දරුවා මල පහ කලාට පස්සේ හරි මුද්‍රා කලාට පස්සේ හරි හැම වෙලෙම ඉදිරිපස්සේ ඉඳන් පසුපසට. ඒ කියන්නේ යෝනි මාර්ගයේ ඉඳන් ගුද මාර්ගයේ පැත්තට පිසදමන්න පුරුදු වෙන්න ඕන. කවදාවත් අනිත් පැත්තට කරන්න එපා. මේ පුරුද්දෙන් ගුද මාර්ගයේ තියෙන බැක්ටීරියා යෝනි මාර්ගයට ඇතුළු වෙලා මුත්‍රා ආසාදනය කියන්නේ UTI වගේ දේවල් හැදෙන එක අපිට ලේසියෙන්ම වළක්වා ගන්න පුළුවන්. ඒ වගේම තවත් සමහර අවස්ථාවල කුඩා දැරියන්ගේ යෝනිතෝල් එකට ඇලී තියෙනව දකින්න පුළුවන්. මේකට අපි කියන්නේ ලැබියල් ඇඩිෂන් කියලා. මෙතනදී අනිවාර්යෙන් මතක තියාගන්න ඕන දේ තමයි කවදාවත් අම්මලා මේවා බලෙන් ඈත් කරන්න යන්න එපා. එහෙම කළොත් දරුවාට තුවාල වෙලා ලොකු අමාරුවක වැටෙන්න පුළුවන්. මේක හෝමෝන මට්ටම අඩුවීම නිසා වෙන දෙයක්. ඒ නිසා දැක්ක ගමන් සුදුසුකම්ලත් වෛද්‍යවරයෙක් හමු වෙලා උපදෙස් ගන්න එක තමයි කරන්න ඕන. දැන් අපි බලමු අපේ දෙවෙනි මාතෘකාව ළමා හා පෙර යොවුන් විය ගැන. දරුවා ටික ලොකු වෙනකොට, ඒ කියන්නේ ළමා වියටි පාතබනකොට දරුවා ටිකක් ස්වාධීන වෙනවනේ. අන්න ඒ කාලෙදි අලුත්ම සෞඛ්‍ය අභියෝග මතුවෙන්න පටන් ගන්නවා. ඇත්තටම කිව්වොත් ගැහැණු දරුවන්ගේ මුත්‍රා මාර්ගය පිරිමි දරුවන්ට වඩා කෙටි. ඒ නිසා මුත්‍රා ආසාදන ඇතිවීමේ අවදානම ගොඩක් වැඩි. මුත්‍රා දැවිල්ල, නිතර මුත්‍රා කරන්න ඕන වීම, යටි බඩේ වේදනාව, එහෙමත් නැත්නම් මුත්‍රාවල දුර්ගන්ධයක් තියෙනවා නම් මේවා ගැන අම්මලා ගොඩක් අවධානයෙන් ඉන්න ඕනේ. දරුවාට හොඳින් වතුර බොන්න දෙන එක වගේම කපු යට ඇඳුම් පාවිච්චි කරන එකෙන් මේවා ගොඩක් දුරට පාලනය කරගන්න පුළුවන්. හැබැයි මතක තියාගන්න දරුවාට මේ ලක්ෂණ එක උනත් තියෙනවා නම් ගෙදර ඉන්න එපා, වහාම වෛද්‍ය ප්‍රතිකාර සඳහා යොමු කරන්න. දැන් අපි බලමු දරුවා වැඩි වීට පත්වෙන කාල රාමුව ගැන. සාමාන්‍යයෙන් අවුරුදු 8-13 අතර කාලයේදී පියයුරු වර්ධනය වීම වගේම රෝම වර්ධනය වීම කියන්නේ සාමාන්‍ය දෙයක්. හැබැයි මෙන්න මේකයි වැදගත්ම දේ. මේ කියපු කිසිම ලක්ෂණයක් වයස අවුරුදු 8ට කලින් පෙන්වනවා නම් ඒකට කියන්නේ අකාලයේ වැඩි වීට පත්වීම, එහෙමත් නැත්නම් precocious puberty කියලා. ඒ වගේ තත්වයක් දැක්කොත් අනිවාර්යයෙන්ම ළමා රෝග හෝ අන්තරාසර්ග, ඒ කියන්නේ endocrinologist වෛද්‍යවරයෙක් හමු වෙන්නම ඕනේ. අපේ තුන්වන කොටස තමයි යවුන් වියේ සෞඛ්‍ය අභියෝග. දරුවා යවුන් වියට පාතබනකොට ශරීරයේ විශාල හෝමෝන වෙනස්කම් වගේම ප්‍රජනනායක සෞඛ්‍ය සම්බන්ධ වර්ධනයන් සිදු වෙනවා. ඉතින් මේවා හරියටම තේරුම් අරගෙන කළමනාකරණය කරගන්න එක වැඩිහිටියන්ගේ වගකීමක්.
වැඩිවියට පත් වුණාට පස්සේ ඔසප් වීමත් එක්ක පොඩි වේදනාවක් එන එක සාමාන්‍යයිනේ. හැබැයි ඩිස්මෙනෝරියා කියන තත්වයේදී වේදනාව කොච්චර දරුණුද කියනවා නම් දරුවට ඉස්කෝලේ යන්නවත් එදිනෙදා වැඩක් කරගන්නවත් බැරි වෙනවා. අම්මලා ගොඩක් වෙලාවට හිතන්නේ ඕක සාමාන්‍ය දෙයක් කියලා. හැබැයි එහෙම නොසලකා හරින්න එපා. මුලින්ම උණුසුම් වතුර බෑගයක් පාවිච්චි කරලා බලන්න. ඒත් වේදනාව දිගටම තියෙනවා නම් එන්ඩෝමෙට්‍රියෝසිස් වගේ තත්වයක්ද කියලා සැකහැර දැනගන්න අනිවාර්යෙන්ම වෛද්‍යවරයෙක් හමු වෙන්න. ඒ වගේම අද කාලේ යෞන් වේ දරුවන් අතර ගොඩක්ම සුලභ හෝමෝන අසමතුලිතතාවයක් තමයි මේ PCOS කියන්නේ. අක්‍රමාත් ඔසප් වීම, මුහුණේ අධික කුරුල, අනවශ්‍ය රෝම වර්ධනය වගේම පැහැදිලි හේතුවක් නැතෝ එකපාරටම බර වැඩිවීම තමයි මේකේ ප්‍රධාන ලක්ෂණ. මේ තත්ත්වයේ තියෙනවා නම් නිසි වෛද්‍ය ප්‍රතිකාර ගන්නම ඕනේ. ඒත් එක්කම දරුවාගේ ජීවන රටාව වෙනස් කරන්නත් ඕනේ. හොඳට ව්‍යායාම කරන එක, විශේෂයෙන්ම සීනි සහ පිටි කෑම අවම කරන එක මෙතනදී ගොඩක් වැදගත්. හතරවෙනි කොටස විදියට අපි කතා කරන්නේ පෝෂණය සහ රෝග නිවාරණය ගැන. ලෙඩක් හැදුනාම බෙහෙත් කරනවට වඩා ඒවා කලින්ම බලක්වා ගන්න එකනේ වඩාත් සුදුසු. ඉතින් අපි බලමු ඒ වෙනුවෙන් අම්මලා විදියට අපිට ගන්න පුරුවන් ප්‍රායෝගික පියවර මොනවද කියලා. අවුරුදු 10ත් 11ක් අතර කාලය. මේ කාලය ගැහණු දරුවෙකුගේ ජීවිතයේ අතිශයින්ම තීරණාත්මකයි. ඇයි ඒ? මොකද ඉස්කෝලෙන් ලබා දෙන HPV එන්නත ලබා දෙන්නේ හරියටම මේ කාලේදී. අනාගතයේදී දරුවාට ඇතිවිය හැකි ගැබ්ගේ ලිපිලිකා වළක්වා ගන්න මේ එන්නත අත්‍යවශ්‍යම පියවරක්. ඉතින් කිසියම් හේතුවක් නිසාවත් මේ එන්නත නම් මගහැර ගන්න එපා. දැන් අපි පෝෂණය ගැන කතා කළොත් යොවුන් වියේදී ඔසප් වීමත් එක්ක රුධිරය පිට වෙන නිසා ගොඩක් දරුවන්ට රක්තහීනතාවය එමත් නැත්නම් ඇනීමියා හැදෙන්න තියෙන ඉඩකඩ වැඩි. ඒ නිසා දරුවගේ කෑමට පලා වර්ග, මස්, මාළු වගේ යකඩ බහුල ආහාර එකතු කරන්නම ඕනේ. අනිත් පැත්තෙන් මේ කාලේදී අස්ථි වේගයෙන් වර්ධනය වෙන නිසා කැල්සියම් ගොඩක් අත්‍යවශ්‍යයි. ඉතින් මේ යකඩ සහ කැල්සියම් කියන පෝෂක පදාර්ථ දෙකම සමබරව දරුවගේ ආහාර වේලට එකතු කරන එක අමලගේ වගකීමක්. හරි. අපි දැන් ඇවිත් ඉන්නේ අපේ පස්වන සහ අවසාන කොටසට. ඒ තමයි මානසික ආරක්ෂාව සහ ශරීරයිතිය. මේක ඊටමත් සංවේදී වගේම ගොඩක්ම වැදගත් මාතෘකාවක්. නියම නිරෝගීකම කියන්නේ කායික සෞඛ්‍ය විතරක්ම නෙමෙයි. දරුවාගේ මානසික ආරක්ෂාව සහ තමන්ගේ ශාරීරිය පිළිබඳව දරුවාට තියෙන අයිතිය, ඒ කියන්නේ බොඩි ඔටොනොමි ගැන කුඩා කාලේ ඉඳන්ම කියා දෙන එක අද කාලේ අත්‍යවශ්‍යම දෙයක් වෙලා තියෙනවා. අපි හැමෝම දරුවන්ට යහපත් ස්පර්ශය සහ අයහපත් ස්පර්ශය, ඒ කියන්නේ good touch එකක් සහ bad touch එකක් කියන්නේ මොකක්ද කියලා හරියටම තේරුම් කරලා දෙන්න ඕනේ. දරුවාගේ රහස්‍ය ප්‍රදේශ අල්ලන්න මේ ලෝකෙ කිසිම කෙනෙකුට අයිතියක් නැහැ කියන එක දරුවාගේ මනසට තදින්ම කාවද්දන්න. ඒ වගේම යම්කිසි කෙනෙක්ම කරන්න හැදුවොත් කිසිම බයක් නැතුව ඒ වෙලාවෙම අම්මට හරි විශ්වාසවන්ත වෙනත් වැඩිහිටියෙකුට හරි ඒක කියන්න ඕනේ කියන එකත් දරුවාට ගොඩක් හොඳින් පැහැදිලි කරලා දෙන්න. මේ කරුණ ඔක්කොම කතා කරාට පස්සේ අද මේ පැහැදිලි කිරීම අවසන් කරන්න කලින් මම එක ප්‍රශ්නයක් අහන්න කැමතියි. දරුවට කායිකව ලෙඩක් දුකක් හැදුනත් එමත් නැත්නම් වෙනත් බාහිර කරදරයක් වුණත් කිසිම බයක් සැකක් නැතුව විවෘතව කතා කරන්න පුළුවන් පසුබිමක් අද ඔබේ නිවස ඇතුලේ නිර්මාණය වෙලා තියෙනවද? ලෙඩ රෝග වලින් වගේම මේ සමාජයේ තියෙන අනතුරු වලින් දරුවාව ආරක්ෂා කරගන්න තියෙන ප්‍රබලම ආයුධය තමයි අම්මයි දුවයි අතර තියෙන ඒ අන්‍යෝන්‍ය විශ්වාසය. මේ කරුණු සිල්ලම ගැහණු දරුවන් ඉන්න හැම පවුලකටම ගොඩක් ප්‍රයෝජනවත් වෙන්නේ නැති කියලා මම විශ්වාස කරනවා. මේ පැහැදිලි කිරීම වැදගත් කියලා හිතනම නම් අනිවාර්යෙන්ම ලයික් කරන්න, ෂෙයා කරන්න, ඒ වගේම පහලින් කමෙන්ට් එකක් දාන්නත් අමතක කරන්න එපා. ඒ වගේම අපේ නාලිකාවේ අවසානයේ දාපු ඩිජිටල් උපැන්න සහතිකය ගැන කරපු වීඩියෝව තවමත් බැලුවේ නැත්නම් ඒකත් බලන්න කියලා ආදරයෙන් ආරාධනා කරනවා. එහෙනම් තවත් මේ වගේම වැදගත් පැහැදිලි කිරීමකින් අපි නැවත හමු වෙමු.